ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැමෝම. අද මම ඕගොල්ලන්ට අරගෙන ආවේ ළඟ එන නත්තලට ඉක්මනින්ම ලේසියෙන් හදන්න පුළුවන් රෙසිපි දෙකක්. ඉතින් ඇත්තටම මේ සැරේ නත්තලට කිසි විශේෂත්වයක් නැහැ. නමුත් බබාලා වෙනුවෙන් පුංචි දේවල් ටිකක් හදන්න හිතාන් ඉන්නවා. නමුත් මම අද ඕගොල්ලන්ට ගෙනාවේ මම කලින් හදපු රෙසිපි දෙකක්. මොකද නත්තරට හදන ඒ වගේ එන්න හිටියොත් ඕගොල්ලන්ට නත්තල් පහු වෙනවා. ඕගොල්ලන්ට අවශ්‍ය දේවල් ලෑස්ති කරගන්න කාලයක් නැහැ. ඉතින් මට හිතුණා මම කලින් හදලා තිබ්බ රෙසිපි දෙකක් නත්තරට ගැලපෙන විදිහට ඕගොල්ලන්ට හදා ගන්න පුළුවන් ලේසිම විදිහට කියලා දෙන්න. ඉතින් මේ තියෙන්නේ ඒ දෙක හරිම ලේසි අඩු බඩු ප්‍රමාණයකින් ඉක්මනට හදා ගන්න පුළුවන්. මුලින්ම ඩෙසර්ට් කප් එක අපි හදමු. ඒකට අපිට ක්‍රීම් චීස් ඕනේ. ක්‍රීම් චීස් හරිම ලේසියෙන් ගෙදර හදා ගන්න පුළුවන්. මම ඒක ගෙනත් තියෙනවා. ඊට පස්සේ අයිසින් සීනි. අයිසින් සීනි ග්‍රෑම් 80ක් ඕනේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් අයිසින් සීනිත් ගෙදර හදා ගන්න සුදු සීනි ග්‍රයින්ඩර් කරලා. ඊට පස්සේ යෝගර්ට් එකක් ගන්න. තියෙන අයට පුළුවන් වීපින් ක්‍රීම් ගන්න ග්‍රෑම් 120ක්. ඉතින් ඒ ටික හොඳට බීට් කරන්න තියෙන්නේ. බීටරයක් නැති අයට පුළුවන් ලී හැන්දකින් උනත් හොඳට කලවම් කරගන්න මේ ටික. ඊට පස්සේ බිස්කට් වෙනුවට ඕගොල්ලන්ට මේ බිස්කට් වර්ගේ නැතිනම් ඕගොල්ලන්ට පුළුවන් තියෙන ඕනිම බිස්කට් වර්ගයක් අරගන්න. එහෙම වුණොත් කැෆේ ඕනේ නැහැ. ඕගොල්ලන්ට දිය කරගත්ත බටර් හැන්දක් දාලා බිස්කට් ටික හොඳට කුඩු කරලා දිය කරගත්ත බටර් හැන්දක් එක කලවම් කරලා මේ වගේ වීදුරු වල යටට දාගන්න පුළුවන්. මම අර චීස් කේක් එක හැදුවා වගේ හදනකොට ගත්ත මිශ්‍රණය වගේ. ඊට පස්සේ අපි අර හදාගත්ත ක්‍රීම් චීස් මිශ්‍රණය මේ වගේ උඩට දාන මේ වගේ ලේයර් දෙකක් වගේ දාන්න. ඉතින් මම මේ ගැන සම්පූර්ණම පැහැදිලිව ඕගොල්ලන්ට මේ දේවල් තියන අයටත් නැති අයටත් හදාන්න පුළුවන් විදිහට සම්පූර්ණ පැහැදිලිව පෝස්ට් එකක් දානවා. ඒක බලන්න. ඊට පස්සේ මේ විදිහට ලේයර් දෙකක් දාලා ඕගොල්ලන්ට පුළුවන් අවශ්‍ය නම් තව ජෙලටින් රතු පාටින් අරගෙන රතු පාටින් ජෙලටින් ලේයර් එකක් උඩින් දාගන්න. ඉතින් එහෙම පුළුවන් අයට තියෙන අයට ඒ විදිහට දාගන්නත් පුළුවන්. එහෙම නැතිනම් මේ මම හදන විදිහටම හදා ගන්නත් පුළුවන්. ඉතින් මේකට හරීම පුංචි වෙලාවක් යන්නේ විනාඩි 10යි. හරීම ඉක්මනින් හදා ගන්නත් පුළුවන්. ඒ වෙලාවෙම ෆ්‍රිජ් එකේ තියන්න අවශ්‍යම නැහැ. නමුත් ලේයර් දානවා නම් ජෙලටින් වලින් ෆ්‍රිජ් එකේ තියන්න වෙනවා සෙට් වෙනකම්. එහෙම නැතිනම් මේ විදිහටම කෑමට ගන්න පුළුවන් හරීම ඉක්මනින්ම. ඉතින් මම අද ඕගොල්ලන්ට මේ රෙසිපි එක ගෙනාවේ මගේ ගෙදර පොඩ්ඩ හරිම ආස ඩෙසර්ට් එකක්. ඒ වගේම මම හරිම ඉක්මනින්ම හදන එකක්. ඒ නිසා මම අද ඕගොල්ලන්ට මේක හදන විදිය කියලා දුන්නේ. මොකද නත්තලට ගොඩක් බඩු ගන්න යන්න බැරි නම් අපිට ගෙදර තියෙන දේවල් වලින් මේ විදියට හදා ගන්න පුළුවන්. ක්‍රීම් චීස් එක හදන විදිහ මම ඕගොල්ලන්ට පහලින් ලින්ක් එක දානවා. ඒක බලලා ගෙදරම හදා ගන්න. ඒකටත් අවශ්‍ය වෙන්නේ නැහැ ගොඩක් දේවල්. ඉතින් ලංකාවෙන් පිට ඉන්න අයට නම් මේ දේවල් හොයාගන්න පුළුවන් ලේසියෙන්ම. ලොකු වියදමකුත් නැහැ. ඉතින් ඒගොල්ලන්ට පුළුවන් මේ මම අරන් තියෙන දේවල්ම අරගෙන හදන්න. ඉතින් අනිත් අයට පුළුවන් මම මේ දාන දේවල් වෙනස් කරලා ගන්න. මම ඒ ගැන පැහැදිලිව පෝස්ට් එකක් දානවා. ඊට පස්සේ ඇපල් කේක් එක මම දෙවෙනි එක විදියට හදන්නේ. මේකත් හරිම ලේසියි. රතු සීනි අරන් තියෙනවා ග්‍රෑම් 80ක්, බිත්තර 3ක්. නමුත් ඕගොල්ලන්ට සුදු සීනි ගන්න පුළුවන්. බීටර් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ විදිහට හැන්දකින් උනත් ඕගොල්ලන්ට මේ දේවල් කලවම් කරගන්න පුළුවන්. ඊට පස්සේ පාන් පිටි ග්‍රෑම් 80ක් අරන් තියෙනවා. බේකින් පවුඩර් තේ හැඳි එකක්. එළවලු තෙල් අරන් තියෙනවා මම මිලිලීටර් 30ක්. ඕගොල්ලන්ට එළවලු තෙල් වෙනුවට එළවලු තෙල් නැති කෙනෙකුට පුළුවන් බටර් දිය කරලා මිලිලීටර් 30ක් ගන්න. ඊට පස්සේ මේ ඔක්කොම දේවල් මේ විදිහට කලවම් කරගන්නවා. ඊට පස්සේ එකතු කරනවා නැවුම් කිරි. ඉතින් ඕගොල්ලන්ට නැවුම් කිරි නැතිනම් පිටි කිරි උනත් දිය කරලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඇපල් ගෙඩි දෙකක් මේ විදිහට පොතු අයින් කරලා කපා ගන්න. ඉතින් මේ ඇපල් කේක් එක හදන විදි කීපයක්ම තියෙනවා. මේ මම හදන ලේසිම විදිහ. මොකද මම මේක හැදුවේ ඉරිද දවසක තේ බොන්න මම විශේෂයෙන් හදනවා. ඔයගොල්ලන් දන්නවනේ ඉරිදට මොනවා හරි විශේෂ දෙයක්. ඉතින් ලේසිම විදිහ තමයි මේ විදිහ මම හැදුවා. ඉතින් අවශ්‍ය නම් ඇපල් ටික කපලා දෙහිස්ම ටිකක් විනාකිරි දාලා ටික වෙලාවක් තියලා උනත් ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට අර හදාගත්ත කේක් මිශ්‍රණයට දාලා හොඳට කලවම් කරගන්නවා. ඕගොල්ලන්ට අවශ්‍ය නම් පුළුවන් ලුණුත් පිංචක් විතර එකතු කරන්න. ඊට පස්සේ මම මේ වගේ තැටියට තෙල් ටිකක් හොඳට ගාලා ඊට පස්සේ මේකට පාන් පිටි ටිකක් කියනවා. මොකද එතකොට කේක් එක ගලව ගන්න හරිම ලේසියි.
මේ විදිහට. ඊට පස්සේ අර හදාගත්ත කේක් මිශ්‍රණය මම තැටියට දාගන්නවා. ඉතින් මේක බේක් කරන්න අපි සෙල්සියස් අංශක 180ට විනාඩි 35ක් වගේ කාලයක් මට ගියා. නමුත් ඕගොල්ලන්ට ඒ යන කාලේ වෙනස් වෙන්න පුළුවන්. මොකද ඕගොල්ලන්ගේ oven එකේ හැටියට 35ක් 40ක් වගේ කාලයක්, සමහරට ඊට වැඩි වෙන්න පුළුවන්. සමහරට 30ක් වගේ වෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා ඕගොල්ලන් අනිවාර්යෙන් කේක් එක චෙක් කරන්න oven එකෙන් ගන්න කලින්. එහෙම නැතිනම් මැද අමුවට තියෙන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම බේක් කරගත්ත කේක් එක. ඔයගොල්ලන් දැක්කනේ හරිම ලේසියෙන් ගැලවෙනවා. මේ විදිහට පිටි ඉහලා තැටිය හදාගත්තාම. ඉතින් මම මේක උඩින් අයිසින් සීනි ටිකක් ඉහ ගන්නවා. අවශ්‍යම නැහැ. මම ඉතින් ටිකක් ඉහ ගත්තා ලස්සන නිසා. ඒ වගේම බබාලත් ආස නිසා. ඉතින් ඊට පස්සේ මේක මම අද උණුවෙන්ම තමයි කපන්නේ. නමුත් ඔයගොල්ලන්ට කාල වේලාව තියෙන නිසා නිවෙන්න තියලා කපලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේකත් නතරට හදන්න පුළුවන් රෙසිපි එකක්. ඉක්මනින්ම ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. හැබැයි මේක ලිපේ හදන්න පුළුවන්ද කියලා නම් මම හදලා නැහැ. නමුත් මේ වගේම කේක් එකක් ලිපේ හදනවා ඇපල් වලින්. මම මේක හදලා ඔයගොල්ලන්ට ගේන්නම් oven එකක් නැති කෙනෙකුට. ඉතින් එහෙනම් ආයෙමත් මේ වගේ ලේසියෙන් හදන්න පුළුවන් රෙසිපි කීපයක් අරන් එන්න. ඔයගොල්ලන් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.